Corona virus saya memang kota Sri Lanka atau pemain kneve mulu loket balapamin tiennya. Google COVID positif unaham, government ke petnya balakan apa? Mea, Mei, kala makuan itu lah. Koi koi tenggat itu hilang. Mana serva labakan itu hilang. COVID hilang rela Lanka atau apa? Apade pulang, ek awam keragana. Apade meeting, sarat itu balakan. Apik hamau mendana kini teman Sir Shavin Silva kelakiannya. Mata over contact keragana Mei mahu mama sah keramin sedna. Aibuan kita pelikan nuah Hasan Lord YouTube channel lekat. Adapun video ke khali ni marthuka agen. Corona virus saya mevanu kote Sri Lanka atau pemandak nive mulu loket balapam inti ano. Dini kete dahas gananak jiwite me virus ini sanati ano. Ewa game dini kete laksh gananak minisun me virus ini goduru ano. Iti hinda me loket boho dinek me corona virus ini erhiv satanat tamangge daikatte laba dinne utsah keramin pauti ano. ஏ வகேம் மே கொரோனா வாயிரசிரட்டை எருகிவ சடனேதி தமங்க தாயகாத்தே லபாதென்ன சிலாங்காவே முதுக்காங்க இஞ்சினேருவேக் ஏம்னத்தான் software engineerக்கினேக் கப்படாம் புனா இதின் லங்காவ மேவுனின்ட பாவத்தின் எதிரினித்தத்த ஹேத்துயங் அப்பிட ஹுவு ஹுயாகனையான் பெரவுனத் Ohu murdukang engineer orang, emnata software engineer kenek. Ohu naming lahiru kahwat. Aibuan lahiru aye. Aibuan Hasan. Lahiru apede kian mukadme appe kawa hadalatine appe k mukadme kembinne. Oh Hasan, deng apede anna COVID rela Devini rela Lanka ay tiela diene. Me Devini rela di secret meke spread bine katta. Me secret spread bine k manghitanwa heitu ak bine ti COVID 19 asritayan saha ongi pauliaya hoyagan apede nuheku one kat meke heitu ak bine ti kila hitano. Anne e heitu ata adal pilih mak tamai me COVID 19 tracker app kila develop kala diene. Me app teke kotas dekak tiya. Ekak service app, ekak public app kila. Me service app teke kila kia ne service providers lada hadap teke. Udahan yang kitera banku ak bine pulua. Netang supermarket teka pernah pula, netang cab service teka, eman netang bus teka, eh kat tier tu mai, api service providers la kelekian. Me service providers la te, me service app teka download kela, yalah te self registration teka through, yalah register pernah pula. Me registration ke passi, yalah te unique QR code teka kena. E QR code yalah te mail teka harah tamben, yoga me yake app teka through balakan nak pula. Me ke yalah pula, sticker teka kudir print kela, yake wahane netang yake service app ini istana, ala bela tiyan. अभी देंगे इलान कथा करूँ पब्लिक ऐप पे के ओन में किन्हों कोटे आपे पब्लिक ऑडियंस को ओन में किन्हों कोटे डाउनलोड करेगा ने पुला मैं पब्लिक ऐप पे का हर हाथ आरविदेर में रजिस्टर वेन्ना तीना रजिस्टर होने के पास यहाँ ने तीने या सेवा लाभ के नहीं मटे याम किसे आयते नहीं करना था याम क यागे पब्लिक ऐप पे का हारा स्कैन करें पावना मैं स्कैन के पासे यार पुलों यागी ये बुतेंग ये हमें दया में रिकॉर्ड्स बाला गाने पुलो मैं मेके पासे तमाय अत्तर मेके वटनाम किया दे अपने हम बिन मेके ताव पैनल लगा तीनो एडमिन पैनल लगा गवर्नमेंट के पैतरे हम बिन मैं गवर्नमेंट के पैतरे हम बिन एडमिन पैनल लेके दे पुलों अपने उदाहरण के तेरे याम से पुद्गले कोविड पॉजिटिव उना हम ए पुद्गे लगे पब्लिक ऐप पे कटे योदपु ईमेल एड्रेस का नेताम फोन नंबर का यात हैकिया आवती है ना वा अरे सिस्टम में कटे एंड कर ला गवर्नमेंट के पैसे बलागान पुलो म्या मई काले भक्वानों तुले कोई कोई तंग मर्ड दिखलते हैं मने सेवा लाभागन न दिखलते हैं ये भी तो रखने ये सेवा लाभागन न ये बुत तंगले ये दवस सरम ये टाइम पीरियड देखिए म वेन खाउदे विलते नहीं क्या ना उनके आश्चर्य तो माय आप डे इतनी होयागन न पुरागन मैंने मैं क्या तो माय मैंने मैं एप्लीकेशन ने का हर हाथ सिद्ध Mahidane, ek hara apede puluang ar asritayan hoyan vayakarna khala yadu karla meka itamat karakshama khattiva hoyagana apede me petarima valakkanna hekiyav labeno ehekki, hai hara. Anivaren Hasan, api meke di gathama apede deng api dannwa deng mevena kutat buddhyanshya saha suvaviru ekkatu yela COVID-19 positive una buddhyale khambuna gawam yala karanne meya muhuge asritayan hon. Apede hitunata meke saral kriyadama yakkel atthara meke saral adeyakne udaharanak vidhara gathwatte hema api yang kisi budgalay covid positive vela tiyeddi ohu nodenna yang kisi kade ekata yana ithara passe kade inna budgalayagen badu ganna api hithana ithara meke contact wenne e kade inna budgalaya vitarak namuth ehema neve e kade inna budgalayagen badu
බඩු ගන්න ආපු වෙන අයත් එතනින් කන්ටැක්ට් වෙනවා. අන්න ඒ විදිහට තමයි මේකේ චේන් එකක් වගේ හැදෙන්නේ. මේ චේන් එක හොයන්න ගියාම සමහරක් මිනිස්සුන මතක නැහැ තමන් ආපු ගියපු තැන්. අන්න ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මෙන්න ඒ හින්දාම අපිට මේක හොයාගන්න යන කාලය වැඩි. හැබැයි මේ ඇප් එක හරහා අපි ගියොත් එහෙම අපිට ඇත්තටම මේ කාලය ගොඩක් අවම කරගන්න පුළුවන්. ඒ කියන්නේ සරලවම කියනවා නම් ලහිරු මේකෙන් සිදුවන්නේ යම්කිසි ආයතනයකට හෝ යම්කිසි තැනකට එන පුද්ගලයන්ගේ සියලුම දත්ත මේ ඇප් එක හරහා ඕන රජයට එහෙම නැත්නම් ඒ බලධාරීන්ට ඇක්සස් කිරීමේ හැකියාව තියෙනවා. ඔව් ඒක හරි. එතකොට දැන් අපි දන්නවා බුද්ධ්‍යංශ තමයි මේ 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 කන්ටැක්ට් වුණ කට්ටිය හොයාගන්න ලොකුම කාර්යය කරන්නේ. එතකොට අපිට හැකියාව තියෙනවා මේ ඇප් එක හරියට පාවිච්චි කරොත් ඒ ගත කරන කාලය අඩු කරලා ගොඩක් කාර්යක්ෂමව මේ ආසාදිතයෙන් හොයාගෙන මේ පැතිරීම වළක්වීමේ හැකියාව මේ ඇප් එක හරහා තියෙනවා. අනිවාර්යෙන්ම ජාන්. එතකොට අපිට අනිවාර්යෙන්ම තවත් කෙනෙක් කොවිඩ් පොසිටිව් කියන අහන්න ලැබෙන ආරංචිය තව ප්‍රමාණයක් අඩු කරන්න පුළුවන්. ඒ හින්දාම අපිට කොවිඩ් ඊළඟ රැල්ලක් ලංකාවට ආවත් අපිට පුළුවන් ඒක අවම කරගෙන අපිට මේකෙන් සාර්ථක ප්‍රතිඵල ගන්න. අනිවාර්යෙන්ම ලහිරු මේක ඇත්තටම මේක අර අපිට මේ වෙලාවේ අත්‍යවශ්‍යම ඇප් එකක්. කොහොමද මේ ඇප් එක හදන්න ඕනේ කියන අදහස ආවේ කොහොමද ඉන්ස්පිරේෂන් එක ආවේ වට? හරි. ඒක ඇත්තරම මම අර කලින් කිව්වා වගේම අපිට මේ වෙලාවේ පේනවා මේක කොවිඩ් කියන එක සීක්‍රෙට් මේ දෙවෙනි රැල්ලත් එක්ක පැතිරලා ගියා. එතකොට ගොඩක් කට්ටිය මේ අපේ සුවවිරුවෝ ඊළඟ බුද්ධ්‍යංශේ හැමෝම මේ වෙලාවේ යාළගේ කාලය කැප කරලා යහුසුළු වැඩ කරනවා. එතකොට යාළා මේ වැඩ කරන්නේ අපේ රට වෙනුවෙන්. එතකොට මමත් කල්පනා කරා දැන් මගේ මම මේ කරන වැඩත් එක්ක මගේ රටට මොනවද මම කරන්න පුළුවන් කියලා. අන්න ඒත් එක්ක තමයි මට හිතෙන්නේ මේ මෙහෙම දෙයක් මොන හරි දෙයක් කරත් හොඳයි කියලා. මම ඊට පස්සේ හොයන්න පටන් ගන්නවා මේ ගැන. එතන මට හම්බ වෙනවා වෙන රටවල මේ වගේ ඇප් හැදිලා තියෙනවා. උදාහරණයක් විදිහට අයර්ලන්ඩ් වල ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එක හරහා වෙන්නේ නියර් ෆීල්ඩ් කමියුනිකේෂන් කියන ටෙක්නොලොජි එක. එයාලා කරන්නේ ඩිවයිස් දෙකක් එක ළඟින් යනකොට බ්ලූටූත් හෝ වයිෆයි හරි NFC කියන තාක්ෂණය පාවිච්චි කරලා එයාලා අඳුර ගන්නවා ඩිවයිස් දෙකක් ළඟින් ගියා මෙයාගේ කන්ටැක්ට් පර්සන් කෙනෙක් මෙයා වුණා කියලා. අන්න ඒ විදිහට තමයි ඒ රටේ අඳුරගන්නේ. තවත් රටවල් අඳුරගන්න GPS තාක්ෂණයමයි. හැබැයි මේක පැට්‍රිකලි ලංකාවට ඉම්ප්ලිමන්ට් කරන්න ගියම ප්‍රශ්න තියෙනවා. උදාහරණයක් විදිහට NFC කියන මේක පාවිච්චි කර බ්ලූටූත් වගේ දේවල් පාවිච්චි කරොත් අපේ ලංකාවේදී බැටරි ඩ්‍රේන් වෙන ප්‍රශ්න, ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්න, ඔය වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඒ හින්දා මිනිස්සු මේකට අකමැති වෙන්න පුළුවන්. ඊළඟ එක තමයි GPS tracking කියන්නේ. GPS tracking කියලා කියන්නේ මිනිස්සෙක් යන එන තැන් හැමතැනක්ම ගවර්න්මන්ට් එකට බලන් ඉන්න පුළුවන්. එහෙම වුණොත් මිනිස්සු කැමති නැහැ එයාගේ පෞද්ගලික ගැත්තට ඒක හානියක් වෙනවා කියලා. අන්න ඒ හේතු උඩ මම ඉතනින් එහාට ගිහින් solution එක හොයන්න පටන් ගන්නවා. අන්න ඒකේ solution එක හොයන්න ගියේ ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ අපි කතා කරන QR scan එක හරහා අපි මේ tracking කරන app එක introduce කරලා තියෙනවා. ඔව්ලහුරේ දැන් මේ වගේ ඇප් එකක් ඩිවලොප් කරන්න එහෙම නැත්නම් මේ වගේ ඇප් එකක් හදන්න සාමාන්‍ය කෙනෙක්ට බෑ. ඒකට සුදුසු අධ්‍යාපන පසුබිමක් ඒ වගේම එක්ස්පීරියන්ස් එකක් ඕනේ. ලහුරේ ඔයාට මොකද්ද තියෙන এডুকেෂනල් බෑග්ග්‍රවුන්ඩ් එක ඒ වගේම එක්ස්පීරියන්ස් එක මේ වගේ ඇප් එකක් ඩිවලොප් කරන්න? ඔව් හෙජන් මම ඒක මම පොඩි කාලේටම අරන් යන්නා. මම මුලින්ම ඉගෙන ගත්තේ මඩවලපත මහාවිද්‍යාලයේ. ඊට පස්සේ මම එනවා ග්‍රේඩ් 5 වලින් පස්සේ මම මාතලේ සාන්තෝමස් විද්‍යාලයට ඇතුළත් වෙනවා. මම අර පොඩි කාලේ ළමයි සාමාන්‍යයෙන් අහුවම කියනවා කවුද වෙන්න කැමති කියලා. ඒතර මම ගොඩක් දුරට මම ඒ කාලේ ඉඳන් කිව්වේ මම ඉංජිනේරුවෙක් වෙනවා කියලා. හැබැයි මම 8 වසරට වගේ එනකොට මට හම්බ වෙනවා අපේ ඉස්කෝලේ ඕල් බෝයි කෙනෙක්. මට නම මතක නැහැ ඇත්තරම CSN නාලිකාවේ වැඩ කරපු software engineer කෙනෙක්. ඔහු ඒ කාලේ broadcasting සම්බන්ධව කොහොමද එයා මුදුකාංගේ හසුරවන්නේ කියන එක අපිත් එක්ක කතා කරා. අන්න ඒත් එක මට හිතුණා මං කවදා හරි මුදුකාංග ඉංජිනේරුවෙක් වෙනවා කියලා. අන්න ඒ හේතුවම හින්දම මම 13 වසරේදී මම මගේ ගණිත අංශයෙන් හදාරලා මම try කරනවා ගවර්න්මන්ට් යුනිවර්සිටි එකට select වෙන්න. නමුත් මට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ හින්දා මම පෞද්ගලික විශ්වවිද්‍යාලයක වෙන Java Institute එකට මම join වෙනවා. Java Institute එකේදී මම 2017 දී මගේ උපාධිය ලබා ගන්නවා. Java Institute එකේ ඉගෙනන ලබලා IIC University Cambodge වලින් මම degree එක ලබා ගන්නවා. ඊළඟ පස්සේ මම join වෙනවා Sikra campus එක හරහා ඉගෙනගෙන මම මගේ masters complete කරනවා information security වලින්. ඒ කරන්නේ Asia E University එක හරහා මම කරන්නේ. මේ විදිහට මම ඉගෙන ගන්න පසුබිම කම්ප්ලීට් කරන අතරේ මම 2014 ඉඳන් මගේ ෆ්‍රීලාන්සින් software development පටන් ගන්නවා. ඒ විදිහට කරගෙන ගිහිල්ලා මම කම්පැනි කිහිපයකම මගේ සේවාව ලබා දීම මම ජොබ් එකක් කරනවා. නමුත් මට හිතනවා මගේම දෙයක් කරොත් හොඳයි කියලා. හිතලා මම ටික කාලයකට පස්සේ පටන් ගන්නවා මගේම නමින් නිව්රේස් බිස් හෝල්ඩින් කියන මුදුකාංග නිෂ්පාදන ආයතනයක් පටන් ගන්නවා. මේ වෙනකොට ඒක ලංකාවේ ආයතන කිහිපයකටම මගේ සේවාව සපයනවා. ඒ වගේම විදේශයන්ගේ ආයතන කිහිපයකටත් මේ වෙනකොට මගේ සේවාව සපයමින් තියෙනවා. මේක තමයි මගේ පසුබිම.
අපි ඒ ආයතනයේ සම්බන්ධ කරගන්න හැකියාව තියෙන කොහොමද කියලා අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාමු. ඒ වගේම මේ ලහිරු අපි දැන් මේක අපිට මේ කොරෝනා වට එරෙහිව සටනට ශ්‍රී ලංකාව ජය ගන්න නම් මේ ඇප් එක අනිවාර්යයෙන්ම අපිට ප්‍රයෝජනවත් වේවි. මේ ඇප් එක ගැන අදාළ බලධාරීන් එහෙම නැත්නම් වගකිය යුතු නිලධාරීන් දැනුවත් කිරීමක් සිදු කරලා තියෙනවද? මොනවද එවුන්ගෙන් ලැබිලා තියෙන ප්‍රතිචාර මේ වෙනකොට? හෂාන් ඒ ගැන කතා කරද්දී එහෙම ඇත්තටම ඔබ අපි හැමෝම දන්න කෙනෙක් තමයි සර් ෂවින් සිල්ලා කියලා කියන්නේ. ෂවින් සිල්ලා කියලා කියන්නේ මාතලේ සන් තෝමස් එකේ ආදිශිෂුවෙක්. ඒ හින්දා මට ඇත්තටම මේ මෙහිදී අපේ OB එක හරහා මට ඔව කන්ටැක්ට් කරගන්න මේ මොහොතේ මම උත්සාහ කරමින් සිටිනවා. මම හිතනවා ඒක සාර්ථක වෙයි කියලා. එහෙම වුණත් මට හැකියාවක් තියෙනවා ගවර්න්මන්ට් එකට මේක ඉන්ට්‍රොඩියුස් කරන්න. මම මේ මොහොතේ ඒ සඳහා උත්සාහ දරමින් සිටිනවා. හරි දැන් මේ වීඩියෝ එක බලන වෙන්න පුළුවන් රජයේ වගකිය යුතු නිලධාරියෙක් එහෙම නැත්නම් කොරෝනා එරෙහිව සටනට තමන්ගේ දායකත්වය ලබා දෙන බලධාරියෙක් එහෙම නැත්නම් ඔබට උදව් කරන්න කැමති කෙනෙක් මේ වීඩියෝ එක බලන වෙන්න පුළුවන්. ලහිරු ඔයා මොනවද ඒ වගේ කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන්නේ? ඔව් හෂාන් අපි දැන් මේ වගේ ඇප් එකක් ඇත්තටම හදනවා කියලා කියන්නේ තනියම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අනිවාර්යයෙන්ම අපිට ගවර්න්මන්ට් එකේ උදව්ව අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මොකද මේකේ රෙකෝඩ්ස් ටික අවශ්‍ය වෙන්නේ ගවර්න්මන්ට් එකට. ඒ හින්දා අනිවාර්යෙන් මේක බලන වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් ගවර්න්මන්ට් එකට රිලේටඩ් වෙන කෙනෙක් මං ඉල්ලන්නේ මේක අපි ගවර්න්මන්ට් එකට අරන් ගිහලා මේක ලංකාව තුළ ව්‍යාප්ත කරන්න ඊළඟට කොවිඩ් ඊළඟ රැල්ලක් ඇති වෙනක වළක්ව ගන්න එකෙන් කොවිඩ් කියන එක ස්ප්‍රෙඩ් වෙන එක අවම කරගන්න ඔයාලගේ සහයෝගයක් දෙන්න මේක දැනුවත් කරලා මේක රට තුළ ව්‍යාප්ත කරන්න ඔයාලගේ සහයෝගය ලබා දෙන්න කියලා තමයි මම ඉල්ලීමක් කරන්නේ. මම හිතන්නේ ලහිරු වගේ ශ්‍රී ලාංකිකයෝ මේ රටට තව තවත් අවශ්‍යයි. ඔහුගේ එකම බලාපොරොත්තුව ඔහුගේ මේ නිර්මාණය හරහා රටේ කොවිඩ් ව්‍යාප්තිය අවම කරලා මේ කොරෝනාට එරෙහිව සටනට තමන්ගේ දායකත්වය ලබා දෙන්න. ඒ වගේම මේ ඇප් එක මේ කොරෝනා එරෙහි සටනට පාවිච්චි කරන්න ඒ රජයේ නිලධාරීන්ගේ බලධාරීන්ගේ ඇස් ඇරේවා මේ වීඩියෝ එක හරහා හරි ඔවුන්ගේ අවධානය යොමු වේවා කියන ප්‍රාර්ථනය තමයි අපිට තියෙන්නේ. මොකද එහෙම වුණොත් අපිට පුළුවන් ඉක්මනින්ම මේ සටන අපිට ජය ගන්නට. ඉතින් ලහිරු මේ වගේ ඇප් එකක් ඩිවලොප් කරන්න කොයි වගේ කාලයක් ගියාද? මේක මං හිතන්නේ තනියෙන් කරන්න බෑ කියලා ඔබ කිව්වා. කොයි වගේ කණ්ඩායමක් හිටියද? ඔබට සහයෝගයක් ලැබුණද වෙන අයගෙන්? නැත්නම් තනියමද මේ ඇප් එක හැදුවේ? අපි ඒ ගැන මතක් කරමු. ඔව් හෂාන්, ඇත්තට මම මේක කියන්න ගත්තී මම තව දේවල් ටික එකතු කරන්න ඕනේ. නැත්නම් මගේ ඔල්රෙඩි ඉන්න ක්ලයින්ට් ලා හිතන්න පුළුවන් මේ වගේ අඩු කාලෙකින් කරොත් එහෙම ඇයි අපේ ඇප්ලිකේෂන් එකක් එහෙම කරන්න බැරි වෙන්නේ කියලා. මේක මම ඇත්තටම තනියම හදපු ඇප් එකක්. සති දෙකක් වගේ ටයිම් පීරියඩ් එකක් තමයි මේ සොෆ්ට්වෙයාර් එක ඇප් එක ඩිවලොප් කරන්නේ. ඇත්තටම කිව්වොත් එහෙම මේ වගේ එකක් හදන්න හරියට ගත්තොත් එහෙම ටයිම් එක මාස දෙකක් වගේ යනවා. මම කියන්නම් කොහොමද ඒක මේ ටයිම් එකට අඩු වුණේ කියලා. උදාහරණයක් විදිහට අපි ඇප් එකක් ක්ලයින්ට් කෙනෙක්ගේ රික්වයර්මන්ට් එකක් විදිහට ආවට පස්සේ අපි රික්වයර්මන්ට් ඇනලිස් කරන ප්‍රොසෙස් එකක් තියෙනවා, ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ප්‍රොසෙස් එකක් තියෙනවා, ඩෙවලොප්මන්ට් ප්‍රොසෙස් එකක් තියෙනවා, ඊළඟට ඒක ටෙස්ටිං ප්‍රොසෙස් එකක් තියෙනවා. මේ වගේ ලොකු ප්‍රොසෙස් එකක් ලොකු ටීම් එකක් තියෙනවා. ඒතකොට ටීම් එකක් එක කලබරේට් කරලා කරනකොට ඒකට ලොකු ටයිම් එකක් යනවා. ඒ දේ මට අඩු කරන්න ඕන. එහෙනම් මම මේකට තව කට්ටිය ජොයින් කරගන්නතු මම මගේ තියෙන එක්ස්පීරියන්ස් එක මම තීරණය කරනවා මම තනියම මේක ඩෙවලොප් කරනවා. එතකොට මම ඊළඟ ප්‍රශ්නේ ආවේ කොහොමද මගේ ටයිම් එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මම තීරණය කරනවා මගේ අනිත් වැඩ ඔක්කොම පැත්තකට පොඩ්ඩක් තියලා මම මේක සති දෙකකින් කොහොම හරි මගේ ටයිම් ලයින් කරනවා කියලා. මේ සති දෙකේදී මට ටයිම් එක වැඩි කරගන්න ඕනේ. මගේ ඩෙවලොප්මන්ට් ටයිම් එක වැඩි කරගන්න ඕනේ. මම ඒකට සොලියුෂන් එකක් විදිහට මගේ අනිත් වැඩ මගේ පර්සනල් දේවල් වලට මම පැය දෙකක් වගේ වෙන් කරගෙන මගේ නිින්දට පැය දෙකක් වගේ වෙන් කරගෙන මම එක දිගට වැඩ කරන්න ගන්නවා. සාමාන්‍ය මිනිස්සෙක් ඔෆිස් එකක වැඩ කරනවා නම් පැය 8 ඩියුටි එකක් කරන්නේ. ඒ කියන්නේ සතියකට පැය 40ක වගේ ඩියුටි එකක්. ඒ කියන්නේ මම දවස් දෙකක් ඇතුළත ඒ පැය සතියක මිනිස්සෙක් කරන ඩියුටි එක කම්ප්ලීට් කරනවා. ඒ කියන්නේ මම සති දෙකක් ඇතුළත මේ කරපු කාර්යය ඇතුළේ මම සාමාන්‍ය කෙනෙක් සති 7ක් කරන කාර්යය මම කළා දෙනවා. අන්න ඒ විදිහට තමයි මගේ මේ කටයුත්ත කරන්න මම කාලය වෙන් කරගත් සහ මම මේ ඩෙවලොප්මන්ට් එක කරපු විදිය. අන්න ඒ වගේ කෙටි කාලෙකින් ලහිරුට හැකියාව ලැබුණ මේ ඇප් එක නිර්මාණය කරන්න. ඒ වගේම මොකද දැන් වන විට මේ කොවිඩ් තත්ත්වය කොරෝනා වසංගතය ලංකාව තුළ සීග්‍රෙන් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒ හින්දාම අපිට පුළුවන් මේ ඇප් එක හරහා ඒක පාලනය කරන්න එහෙම නැත්නම් කන්ට්‍රෝල් කරන්න නවත්ත ගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලහිරු අපිට කියන්න මේ ඇප් එක ප්ලේ ස්ටෝර්ස් වල එහෙම නැත්නම් අපිට අවේලබල්ද මේක ඉන්ටර්නෙට් එක හරහා ලබා ගන්න මේ වෙනකොට? ඔව් හෂාන්,
අපි දැන් මේ වෙනකොට මේක මගේ පැත්තෙන් මම මේක Play Store එකට publish කරලා තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් අපි දන්නවා Play Store එක developer කෙනෙක්ගෙන් submit කරාට පස්සේ යම් කිසි කාලයක් යනවා. සාමාන්‍ය වෙනදට නම් අපි දවස් දෙකක් වගේ time එකකදී තමයි review වෙන්නේ. හැබැයි මේ තියෙන COVID situation එකත් එක්ක එයාලගේ unexpected time එකක් යන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මම හිතන්නේ බොහෝ දුරට සමහරට මේ video එක publish වෙන මොහොත වෙනකොට ඔයාලට ලබා ගන්න පුළුවන් වෙයි. මම එකට චූටි දෙයක් add කරන්න. අනිවාර්යයෙන් මේක download කරගන්නකොට මේකේ service කියලා සහ public කියලා app දෙකක් තියෙනවා. Service app එක අනිවාර්යයෙන්ම download කරගත යුත්තේ service providers ලා. ඒ වගේම public අපි වගේ සාමාන්‍ය මිනිස්සු download කරගත යුත්තේ public කියන app එක. අනිවාර්යයෙන් එක මතක තියාගන්න අපි මේක publish වුණාට පස්සේ අපි අනිවාර්යයෙන්ම හෂාන්ගේ මේ video එක යටින් description එකට අපි ඒක අනිවාර්යෙන් add කරමු. අනිවාර්යෙන් add කරමු. දැන් ලහිරු කියන්නේ අපි සාමාන්‍ය මහ ජනතාව පාවිච්චි කරන්න ඕනේ public කියන app එක. ඒ වගේම සේවා සපයන ආයතන ඒගොල්ලෝ download කරගන්න ඕනේ service app එක. ඉතින් ඔක තමයි ලහිරු කියන්නේ. ඉතින් ලහිරු දැන් මේක video එක බලන කෙනෙක්ට සමහර විට ඔබව සම්බන්ධ කරගැනීමේ අවශ්‍යතාවය වෙයි මේ app එක රජයේ බලධාරීන්ට දැනුවත් කිරීමට හෝ එහෙම නැත්නම් වෙන තවත් ඔබට සහයෝගය දැක්වීමට ඔබ සම්බන්ධ කරගැනීමේ හැකියාව කොහොමද තියෙන්නේ? සාමාන්‍ය විදිහටම මගේ නම ලහිරු කහවත්ත කියන එක social media හරහා ඔයාලට මාව හොයාගන්න පුළුවන්. ඊට අමතරව මගේ business name එක තියෙන new release biz කියලා නමින් තියෙන්නේ. ඊට අමතරව -071 695 2225 කියන මගේ පෞද්ගලික දුරකථන අංකයට එමෙතිම ඔයාලට මාව contact කරගන්න පුළුවන්. හරි ඒ මාර්ගවලින් අපිට පුළුවන් ඔබට පුළුවන් ලහිරුව සම්බන්ධ කරගන්න අපි description එකෙත් ඔහුගේ දුරකථන අංක මාර්ගය ඒ වගේම website ඔක්කොම අපි දාන්නම්. ඒ වගේම ලහිරු අයියේ මේ app එක develop කරද්දී ලොකු කණ්ඩායමක් ඔබට ඉන්නේ නැති ඒ වගේම සහයෝගය දක්වන්න නැති උදව් කරන්න නැති මේ වෙලාවේ අපි මතක් කරමු මේ උදව් කරපු හැම කෙනෙක්ම. අනිවාර්යයෙන් හෂාන් මතක් කරන්න ඕනේ ඇත්තටම මගේ අම්මයි අප්පච්චි දෙන්නව ඒ වගේම මගේ සහෝදරිය ඒ වගේම සහෝදරයා ඒ වගේම මගේ යාළුවෝ ඒ වගේම මගේ අසල්වැසියෝ මේ උදව් කරන හැමෝම මතක් කරන්න ඕනේ. ඒ වගේම මාතලේ සන්තෝමස් එකේ මගේ ඔබීගේ අයියලා ඔක්කොම මතක් කරන්න ඕනේ. මට මේ වෙලාවේ ශවින් සිල්ලා සර් කන්ටැක්ට් කරගන්න ඒ වගේ දේවල් වලට ගොඩක් එයාලා හෙල්ප් කරනවා. එයාලා හැමෝම මතක් කරනවා. ඒ වගේම මං ඉගෙනගත්ත අනිකුත් විශ්වවිද්‍යාලවල සියලුම ගුරු මහත්ම මහත්මීන් හැමෝම මතක් කරනවා. ඒ වගේම මගේ හැම වෙලාවෙම මගේ වැඩවලට උදව් කරන මගේ ඩිවෙලොප්මන්ට් ටීම් එක ඉන්නවා. එයාලා මම මතක් කරනවා. ඒ වගේම මාව මේ වීඩියෝ එකට ජොයින් කරගත්ත හෂාන් ඔයාට ගොඩක් ස්තුතියි. මම හිතනවා ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේන්න ඔයාටත් හැකියාව ලැබෙන්න කියලා. ඔබගේ කාර්යබහුල වේලාව වෙන් කරලා අපේ වැඩසටහනට සම්බන්ධ වුණාට බොහොමත්ම ස්තුතියි ලහිරු අයියා අපිත් එක්ක සම්බන්ධ වුණාට. හරි අපි හරි ලහිරු අපි සුබ පතනවා ඔබට මේ ඇප් එක පුළුවන් තරම් ඉක්මනට අදාළ බලධාරීන්ගේ ඇස් ඇරිලා මේ ඇප් එක ගැන අවධානය යොමු වෙන්න කියලා ඒ වගේම මේ ඇප් එක හරහා ලංකාවේ මේ වසංගතයක් වෙලා තියෙන කොවිඩ් කොරෝනා රැල්ල නවත්තන්න හැකියාව ලැබෙන්න කියලා. ඉතින් මේ වගේම අලුත් වෙනස් වීඩියෝ එකකින් ඉක්මනට හමුවෙමු. හෂාන් ලවුඩ් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක share කරන්න හැමෝටම පේන්න. මොකද මේක රටේ අවශ්‍යතාවයක්. මොකද මේ app එක පුළුවන් තරම් ඉක්මනට බලධාරීන්ට ඒ වගකීම් නිලධාරීන් වෙතට යොමු කරගන්න අපිට හැකි වුණොත් අපිට මං හිතන්නේ අපේ සහයෝගය දක්වන්න පුළුවන් මේ කොරෝනා නවත්තන සටනට කොරෝනා විනාශ කරන සටනට. ඉතින් බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා. ඉතින් මේ වගේම වෙනස් අලුත් විදිහේ වීඩියෝ එකක් ඉක්මනට හමුවෙමු. අපි ගිහිල්ලා එන්නම්.